හරි ආයිබෝන් ළමයි අද දවසේ මම බලාපොරොත්තු වෙනවා ලඝු ගණක පාඩම ඔයාලත් එක්ක කතා කරන්න. ඉතින් ලඝු ගණක පාඩමේ වැදගත්කම පාඩම යන අතරතුරේදී මම කතා බහ කරන්නම්. ඉතින් ලඝු ගණක පාඩම ඉගෙන ගද්දී අපි දැනගන්න ඕනේ පළවෙනිම කාරණා ටික තමයි ලඝු ගණක නීති ටික දැනගෙන ඉන්න ඕනේ. ලඝු ගණක නීති පහක් තියෙනවා. ලඝු ගණක නීති පහ අපි ඉස්සෙල්ලම අපි සටහන් කරගෙන ඉගෙනගෙන ඊට පස්සේ අපි ලඝු ගණක නීති තුලින් ලඝු ගණක ගැටලු වලට යන හැටි කතා කරමු. ලඝු ගණක වල පළවෙනි නීතිය තමයි ලියා ගන්න ලඝු ගණක නීති කියලා. ලඝු ගණක වල පළවෙනි නීතිය තමයි ලඝු ඒ පාදයෙන් mn ගුණිතය තිබ්බොත් ලඝු යම් පාදයකින් ගුණිතයක් තිබ්බොත් අපිට පුළුවන් මේක එකතුවක්සේ ලියන්න. ලඝු ඒ පාදයෙන් m එකතු කිරීම ලඝු ඒ පාදයෙන් n කියලා ගන්න පුළුවන්. මේක තමයි ලඝු ගණක වල පළවෙනි නීතිය. දැන් අපි මේකට උදාහරණයක් ගත්තොත් එහෙම ඔයාලට තේරෙන්න අපි මේක භාවිතා කරලා බැලුවොත් ලඝු අපි හිතමු දෙකේ පාදයෙන් 3 ගුණ කිරීම 4 කියලා තිබ්බොත් අපිට මේක ලියන්න පුළුවන් ලඝු දෙකේ පාදයෙන් 3 එකතු කිරීම ලඝු දෙකේ පාදයෙන් 4 කියලා ලියන්න පුළුවන්. කොටස් දෙකකට වෙන් කරලා ලියන්න පුළුවන්. ඊළඟට ඒ වගේමයි මේක අපිට පුළුවන් අනිත් පැත්තට ලියන්න. අපිට හම්බුනොත් ලඝු දෙකේ පාදයෙන් 3 එකතු කිරීම ලඝු දෙකේ පාදයෙන් 4 කියලා අපිට පුළුවන් මේ දෙන්නවම එක ලඝු ගණකයක් යටතේ එකම පාදයක් යටතේ පාදේ සමාන හින්දා 3 ගුණ කිරීම 4 කියලා භාවිතා කරන්න පුළුවන්. අනිත් පැත්තට යන්නත් පුළුවන්. මේක දෙපැත්තටම අපිට පුළුවන්. මේ පැත්තට වගේම එහා පැත්තට යන්න පුළුවන්. අපි ගණිත ගැටලු වලදී ඒවා නිතරම භාවිතා කරනවා. ඊළඟට මම ඔයාලත් එක්ක කතා කරනවා ලඝු ගණක දෙවෙනි නීතිය. අපි මේ නීති ටික ලියාගෙන ඉවර වෙලා මම කියන්නම් ලියා ගන්න ඕනලව. ලියාගෙන ඉවර වුණාට පස්සේ අපි මේ ටික පාවිච්චි කරන එක තමයි කරන්නේ. මම එතකොට පැහැදිලි කරගෙන යන්නම්. දෙවෙනි ලඝු ගණක නීතිය ලඝු ඒ පාදයට m බෙදීම n තිබ්බොත් අපිට පුළුවන් මේක ලියන්න කොටස් දෙකකට වෙන් කර ගන්න පුළුවන්. ලඝු ඒ පාදයට m අඩු කිරීම ලඝු ඒ පාදයට n කියලා. ගුණිතයක් තිබ්බොත් එකතු කරා වගේ බෙදීමක් තිබ්බොත් අඩු කිරීමක් විදිහට ගන්න පුළුවන්. ඒ වගේමයි අනිත් පැත්තටත් පුළුවන් එකම පාදයෙන් අඩු කිරීමක් විදිහට තිබ්බොත් අපිට පුළුවන් ඒක බෙදීමක්සේ ගන්න. උදාහරණයකට නිකන් ඉලක්කමක් අපි දාලා බලමු. ලඝු 3 පාදයෙන් 8 බෙදීම 5 වගේ එකක් තිබ්බොත් අපිට පුළුවන් මේක ලියා ගන්න ලඝු 3 පාදයෙන් 8 අඩු කිරීම ලඝු 3 පාදයෙන් 5 කියලා. ඉතින් අපි ප්‍රයෝජනවත් වෙන විදිහට ලඝු ගණක ගැටලු හදද්දී භාවිතා කරමු. දැන් මේක එහෙමයි මට මේ කියන්න ඕමනා වෙලා තියෙන්නේ මේ ලඝු ගණක නීති 5 එක දිගට ලියා ගන්නයි මේ උත්සාහය. හරිද? මේක පළවෙනි නීතිය. ඊළඟට මේක දෙවෙනි නීතිය. දැන් අපි තුන්වෙනි නීතිය බලමු. ලඝු ඕනෑම පාදයකින් එමාගය 1යි. ලඝු ඕනෑම පාදයකින් එමාගය 1යි. දැන් උදාහරණයකට අපි තව එකක් ලියලා බලමු. ලඝු 10 පාදයට 10 1යි. ලඝු දෙකේ පාදයට 2 1යි. ලඝු x පාදයට x 1යි. ලඝු අපි ලඝු ගණක ගමු. ලඝු ඕනනම් අපිට පුළුවන් ලියන්න ලඝු මලක් ලඝු මලේ මල 1යි. ලඝු ඕනෑම පාදයකින් එමාගේ 1යි. අපි ඕකත් භාවිතා කරනවා ගැටලු හදද්දී. දැනට ඕක බලාගෙන හිටියම් ප්‍රමාණවත්. ඊළඟට අපි තව ලඝු ගණකයක් තියෙනවා නීතියක්. ඔයා දන්නවා දර්ශකවල අපි දර්ශක ඉගෙන ගත්තා ඕනෑම පාදයකින් බිඳුවෙනි බලය 1යි. ලඝු මේ දර්ශකවල
ලඝු 10 බිඳුවෙනි බලය 1යි. 2 බිඳුවෙනි බලයත් 1යි. නේද? දර්ශකයක් ලඝු ගණකයක් කරන්න අපි ඉගෙනගෙන තියෙන්න ඕනේ. දර්ශකයක් ලඝු ගණකයක් කරන්න අපි දැනගෙන තියෙන්න ඕනේ. දැන් අපි මේ දර්ශකයේ ලඝු ගණක විදියට ලිව්වොත් එහෙම දර්ශකවල පාදේම තමයි ලඝු වල පාදේ වෙන්නේ. දැන් මේක දිහා බලුවොත් ලඝු 2 පාදයට මෙන්න මේ ලඝු ගණකය තමයි මෙන්න මේ දර්ශකයේ මෙන්න මේ සංඛ්‍යාව තමයි මෙතෙන්ට එන්නේ ලඝු වල. මෙන්න මේ දර්ශකය තමයි ලඝු වලදී මේ දර්ශකය තමයි මේකේ ලඝු ගණකයේ බවට පත් වෙන්නේ. පැහැදිලිද? තව ටිකක් පැහැදිලි කරොත් මම මේක බිඳුවෙනි බලය භාවිතා කරන්නේ නැතුව පොඩ්ඩක් කියලා ඉන්නම්. බිඳුවෙනි බලයට එමු අපි ඊට පස්සේ ලඝු ගණකයක් දර්ශකයක් කරන හැටි දර්ශකයක් ලඝු ගණකයක් කරන හැටි පොඩි මතකයේ තියෙන්න ඕනේ. දැන් අපි ලියමු මෙහෙම එකක්. 2 3 බලය 8යිනේ. මම ඕක දර්ශක වලින් ලියුවොත් 2 3 බලය 8යිනේ. මම මේක දර්ශක වලින් ලියුවොත් මම මේක ලඝු වලින් ලියුවොත් ලඝු 2 පාදයෙන් 8 3යි. ලඝු 2 පාදයෙන් 8 3යි. 2 පාදයෙන් 8 තමයි 3 වෙන්නේ. තව උදාහරණයක් ගමු. දර්ශකයක් ලියමු මෙහෙම. 3 4 වෙනි බලය අපි දන්නවනේ 81යි කියලා. අපිට පුළුවන් ලඝු 3 පාදයෙන් 81 4යි කියලා ගන්න. දර්ශකයක් ලඝු ආකාරයටත් ලඝු දර්ශකයක් ආකාරයටත් ලියන විදිහ තමයි චුට්ටක් ලියවේ. අපි ওই සියල්ල ගැටළු විසඳද්දී භාවිත කරලා මම පැහැදිලි කරගෙන යන්න. මගේ දැනට උමනාව ලඝු ගණක නීති ටික එක පෙළට ගන්නයි. දැන් ඒක ලියවේ අපි අර දර්ශකවල ඕනෑම පාදයකින් බිඳුවෙනි බලය 1යිනේ. මේක ලඝු වලට හැරෙවොත් ලඝු ඒ පාදයෙන් 1 බිඳුවයි. අර දැන් කියලා දීපේක භාවිතා කරොත් ඒ නිසා 4 වෙනි නීතිය අපි ඉගෙන ගන්නවා ලඝු ඕනෑම පාදයකින් 1 බිඳුවයි කියලා. ඕක කියන්න තමයි ටික කිව්වේ. ලඝු ඕනෑම පාදයකින් 1 බිඳුවයි. තව එකම එක නීතියක් තියෙනවා. මේක සෑහෙන්න වැදගත්. අපි ඒකත් දාගමු ඔළුවට. පස්වෙනි නීතිය ලඝු යම් පාදයකින් ලඝු ඒ පාදයෙන් අපි හිතමු m වල b බලයක් තිබ්බා කියලා හිතන්න. ලඝු ඒ පාදයේ m වල b බලයක් ලඝු ඕනෑම පාදයකින් යම් සංඛ්‍යාවක දර්ශකයක් විදිහට මේක බලයක් විදිහට පෙන්වන්න තිබ්බොත් එහෙම අපිට මේක ලියන්න පුළුවන් මෙහෙම. මෙන්න මේ බලය ඉස්සරහට දාන්න පුළුවන්. b වතාවක් ලඝු a පාදයට m කියලා ගන්න පුළුවන්. b වතාවක් ලඝු a පාදයට m කියලා ගන්න පුළුවන්. පැහැදිලිද? හරි. දැන් මේ ඉගෙනගත්තු ටික අපි භාවිතා කරන්න ඕනේ. ඒ ටික භාවිතා කරන්න ඉස්සෙල්ලාම මේක සටහනක් දාගන්න පොතේ. සටහනක් ඉක්මනට දාගත්තට පස්සේ මට පුළුවන් මේ ටික භාවිතා අපි මේ පහම භාවිතා කරමු ගණන් හදද්දී. මම භාවිතා කරනකොට කියන්නම් මේක තමයි මේ භාවිතා කරන්න කියලා. ඉස්සෙල්ලාම අපි මේ ටික කරමු. ඊට පස්සේ අපි ඉදිරියට යමු.
මේක අපිට මතකයේ හිටිනවා කොහොමත් භාවිතා වෙනවා. ඉතින් ලඝු පාඩමේදී වැදගත් දේ ලියන ගමන් අහගන්න. ලඝු ගණක ගැටලුව ගොඩක් අය මේ මම දන්න විදිහට වරද්දනවා. ඒ කියන්නේ ඒකට හේතුව ඒක හරියට අවබෝධ වෙලා නැති නිසා. ඉතින් ඔයාලා දන්නවා ව්‍යුති සම්බන්ධ ගණන් එහෙම ආවහම ගොඩක් ළමයි ගාන බලන්නෙත් නැතුව අතාරිනවා. ඒක එහෙම නෑ. මේක හරිම ලේසි පාඩමක්. සෑහෙන්න තර්කානුකූලයි. හරියට ඔළුවට දාගත්තහම මේ ගාන පහසුවෙන් ඉක්මනට හදන්න පුළුවන් ගානක්. අපි ඉස්සෙල්ලම අද මේ ලඝු ගණක නීති භාවිතය බලමු. ලඝු ගණක සමීකරණ දක්වා මම ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. එහෙමනම් මම හිතනවා මේ ටික දැන් ඔයාලා ලියලා ඉවරයි කියලා. මම එහෙමනම් මේ ටිකේ භාවිත මේ ලඝු ගණක නීතිවල භාවිත ටික කරන්න හදන්නේ. අපි කතා කරමු ඒ ගැන. ඒ පහම අපිට පාවිච්චි වෙනවා. හරිද? right. දැන් මම ගැටලුවක් ගන්නම්. දැන් ගැටලුවක් ගන්නම්. මෙන්න මෙහෙම. අපි හිතමු පළවෙනි ගැටලුව ලඝු මෙහෙම දුන්නා කියන්නේ LG 1000. LOG නැතුව LG කියලා දුන්නොත් අපි ඒක දැනගන්න ඕනේ මේ තියෙන්නේ 10 පාදයෙන් කියලා. අපි කො 10 වසරදී ඉගෙනගෙන තියෙනවා. මම මේක ඔයාට මතක් වෙන්න මෙහෙම ලියන්නම්. ලඝු 10 පාදයට 1000. අබ්බලම අර නීති වලින් කොහොමද මේක කරන්න කියලා. හරිද? දැන් ලඝු 10 පාදයට මම 1000 කියන්නේ 10 පාදයේ බලයක් විදිහට කල්පනා කරනවා. 1000 කියන්නේ 10 තුන්වෙනි බලයට. 1000 කියන්නේ 10 පාදයෙන් තුන්වෙනි බලයට. මෙතන තියෙන 10 නිසා පාදයේ 10 නිසා මම කල්පනා කරා මෙතනත් 10 පාදයට ගන්න පුළුවන් නම් හොඳයි කියලා. 10 දැක්ක ගමන් පේනවා අපිට මේ තියෙන්නේ 10 තුන්වෙනි බලය කියලා. ඊට පස්සේ අපි දැන් ඉගෙන ගත්ත නීතිය අනුව මේ තුනේ ඉලක්කම අපිට ඉස්සරහට දාගන්න පුළුවන්. 3යි ලඝු 10 පාදයට 10. දැන් අපිට තවත් ලඝු ගණක නීතියක් අපි ඉගෙන ගත්තා. ලඝු ඕනෑම පාදයකින් එමාගේ එකයි කියලා. අපිට දැන් පුළුවන් ඒක භාවිතා කරන්න. එහෙනම් මේ ලඝු 10 පාදයට 10 කියන්නේ 1යි 3 වරක් 1 3යි උත්තරේ. 3 වරක් 1 3යි උත්තරේ. පැහැදිලිද? හරි. මම තව ගැටලුවක් භාවිතා කරනවා. තව ගානක් අපි ගමු හදන්න. හරි. මෙහෙම ගානක් ගමුකෝ. පොතේ තියෙන ගානක්මයි මම භාවිතා කරන්නේ. ලඝු 4 පාදයට ලඝු 4 පාදයට මෙන්න මෙහෙම දාලා තියෙනවා. 64 ඝන මූලය කියලා. මේ මොකද්ද මේ? හරි. අපි දන්නවා දර්ශකවලදී මේ තියෙන මේ දර්ශකවලින් මේක අපි අඳුර ගන්න ඕනේ. මෙන්න මේ අපි දන්නවා මේක වර්ග මේ තියෙන වර්ගමූල ලකුණ. වර්ගමූල ලකුණ දාලා ඒකේ මේ තුඩේ තුනේ ඉලක්කම තිබ්බොත් දකින්න හම්බ වෙනවා. වර්ගමූල ලකුණ දාලා මේ ඒකේ මේ වර්ගමූල ලකුණේ තුඩේ 4 ඉලක්කම තිබ්බොත් මොකද්ද මේකෙන් කියන්නේ? වර්ගමූලය කියන්නේ පුතේ යම් සංඛ්‍යාවක භාගය බලයට. ඒ කියන්නේ අපේ 4 වර්ගමූලය කියලා ඇහුවොත් ඒ කියන්නේ 4 භාගය බලය. මේ තුනේ ඝනමූලය කියලා කියන්නේ මෙතන තුනේ ඉලක්කම තිබ්බොත් ඒ කියන්නේ සංඛ්‍යාවේ 3න් එකේ බලය. අපිට කිව්වොත් 27 ඝනමූලය කියලා 27 3න් එකේ බලය. අතන කියලා තියෙනවා අපිට පුළුවන් මෙතන චතුර්මූලය මෙහෙම දාලා තිබ්බොත් අපිට පුළුවන් ලියන්න ඒක 4න් එකේ බලය විදිහට හඳුනා ගන්න පුළුවන්. අපෙන් ඇහුවොත් 81 චතුර්මූලය ඒ කියන්නේ 81 4න් එකේ බලය. අපිට දර්ශකවලින් මේ ටික විසඳලා ගන්න පුළුවන්. අපි බලමු මේක විතරක් අරන් බලමු කොහොමද මේකට ගැලපෙන්නේ. අපි දන්නවා 4 වර්ගමූලය 2යිනේ. මේක දිහා බලලා අපි පොඩ්ඩක් උඩට යන් ඒක. උඩට යන් ඒක 4 භාගය බලය කියලා කියන්නේ මම ලියනවා 4 කියන්නේ 2 දෙවෙනි බලය ඒකේ භාගය බලය කියලා. 2 දෙවෙනි බලය
4 කියන්නේ දෙකේ දෙවෙනි බලය එකේ භාගයේ බලය. අපි දර්ශක වලින් දන්නවා මෙහෙම බලයක බලයක් තිබොත් මේ දෙන්න ගුණ වෙනවා. එහෙමනම් දෙක දර්ශක විදියට දෙක වැඩි කිරීම භාගය. දෙක භාගයෙන් වැඩි වුණාම මොකද වෙන්නේ? දෙකේ පළවෙනි බලය එනවා. දෙකේ පළවෙනි බලය කියන්නේ 2යි. මම උඩ රුට් ගානක් හැදුවේ කියලා දෙන්න ඕනේ හින්දා. හරි? රයිට්. එහෙනම් ඒක මම නිකන් කිව්වේ දැන් මේ හරිනේ දෙක ආවනේ. හරි. මම මේක මට කියන්න ඕන තිබ්බ වර්ගමූල ලකුණ කියන්නේ භාග්‍ය බලය කියන එක. ඔය විදිහට මේවත් අපිට ගල්ප ගන්න පුළුවන්. දැන් මම අපේ වැඩේට එනවා. එතකොට මට දැන් කියා ගන්න ඕනලා තියෙන්නේ මෙතන 64 ඝනමූලය කියන්නේ 64 3න් එකේ බලය බව. හරි. ඒක ඔළුවට දාගත්තා නම් ඇති. රයිට්. හොඳට ගන්න බලන්න ඔළුවට. දැන් මම මේ ගාන මෙහෙම ගන්නවා. මම මේක ලියනවා. මගේ උත්සාහය ලඝු නීති දාලා මේක විසඳන්න. ලඝු 4 පාදයට 64 3න් එකේ බලය. හරිනේ දැන් ඝනමූලය කියන්නේ. ඊළඟට මම ලියනවා ලඝු 4 පාදයට දැන් මට උවමනයි මේ 64ත් 4 බලයක් විදිහට 4 පාදයට ගන්න සහ මෙතන 3න් එක තියෙන ඉඳලා නිකන් 3 ගුණාකාරයක් එක්ක තිබ්බනම් මේ දර්ශකය හොඳයි කියලා හිතනවා. මේකත් ඔළුවට දාගමුකෝ. මම ලියනවා 64 4 3වෙනි බලය කියලා. අපි දන්නවා 4 වරක් 4 16 16 වරක් 4 64. එහෙනම් 64 කියන්නේ 4 3වෙනි බලය. ඒකේ 3න් එකේ බලය. ගාන හදන්න කලින් මෙතනත් පොඩි වැඩක් කරන්න පුළුවන්. අපි ලඝු වලින්ම ගියොත් මේ 3න් එකේ බලය ඉස්සරහට දාන්න පුළුවන්. 3න් එකයි ලඝු 4 පාදයට 4 3වෙනි බලය. ඊට පස්සේ මේ 3 බලයත් අපිට පුළුවන් ඉස්සරහට ගෙනියන්න. 3න් එක වැඩි කිරීම 3 ලඝු 4 පාදයට 4. ඉස්සෙල්ලම 3න් එකේ බලය ඉස්සරහින් තිබ්බා. ආයෙත් අපිට බලයක් තියෙනවා. අපි ආවි මෙතෙන්දිම අපිට ඒක කරන්න තිබුණා. 3න් එකේ බලය ඉස්සරහට ගත්තා. ඊට පස්සේ මේ 3 බලය අපි ඉස්සරහට ගෙනිච්චා. 3න් එක වැඩි කිරීම 3. ඔයා දන්නවා 3ට 3 ඉවත් වෙනවා. සුළු වෙලා එක වැඩි කිරීම අපි දන්නවා ඕනෑම පාදයකට එමාගේ 1යි අතෙන් දෙත් ගත්තා 1යි. උත්තරේ 1ක් කියලා එනවා. උත්තරේ 1ක් කියලා එනවා. මම කැමතියි ඔයාලා මේ ගාන සටහන් කරගන්නවා නම් ගණන් දෙක ඉක්මනට ඇතරම ලියනවට වඩා මම කැමතියි ඔයා මේක ඔළුවට දාගෙන ටට්ටක් ගාලා කරගෙන යන එකට. පැහැදිලිද? හරි. ඔගොල්ලෝ ඔක සටහන් කරන ගමන් මම පොඩ්ඩක් කියන්නම්. ලඝු ගාන එන්නේ දෙවෙනි කොටසේ ලඝු ගාන සහ පරිමාව ගාන දෙක එකට සම්බන්ධ කරලා එන්නේ. එතකොට මේ පරිමාව ගානයි ලඝු ගානයි ලකුණු බෙදෙන්නේ 10 බෙදිලා එන්නේ. අපි හිතමු 5යි 5යි කියලා නැත්නම් 4යි 6යි කියලා. ওই විදිහට බෙදෙනවා. නමුත් ගොඩක් දරුවෝ මේ ලඝු ගාන වගේම පරිමාව සම්බන්ධ මේ කොටස වරද්දනවා. සමහර අය හදන්නවත් උත්සාහ කරන්නේ නැහැ. හැබැයි අපිට හොඳ විශ්වාසයෙන් ලකුණු 10ම ගන්න පුළුවන් ගානක් මේක. මම බලාපොරොත්තු වෙනවා මේ ලඝු ගණක වලට වීඩියෝ කීපයක් කරලා ඔයගොල්ලොත් එක්ක කතා කරන්න. ඒ වගේම පරිමාව සම්බන්ධයෙන්ුත් වීඩියෝ කීපයක් කරලා අපිට පුළුවන් මේ ගාන සම්පූර්ණයෙන්ම අල්ලගන්න. හරිම ලේසි ගැටලුවක් බලෙන් අමාරු කරගෙන තියෙන. හරි. හරි මම තවත් මේ ලඝු නීති භාවිතයක් ගන්නම්. හොඳට බලා ගන්න. හොඳයි අපි තුන්වෙනි ගැටලුව විතර මේක ගමු. 2යි ලඝු 2 පාදයට 2 එකතු කිරීම 3යි ලඝු 2 පාදයට 4
3යි ලඝු 2 පාදයට 4 අඩු කිරීම 2යි ලඝු 2 පාදයට 8 අඩු කිරීම 2යි ලඝු 2 පාදයට 8 හරි අපි මේ ගැටලුව කරමු දැන් හදමු බලන්න කොහොමද වෙන්නේ කියලා බලමු දැන් මම ඉස්සෙල්ලාම දැන් අපි ලඝු නීති දාන්න මම දැන් මෙතන මේ 2 කියන එක ඉස්සරහින් තියෙන එක මට පුළුවන් මේක මෙතෙන්ට ගේන්න බලයේ විදියට මෙතෙන්ට ගේන්න පුළුවන් මේක මෙතෙන්ට ගේන්න පුළුවන් මේක මම ඔය ඔක්කොම දැක්කේ කරන්ද තුන් දෙනාගේම 2 පාදයේ තියෙන නිසා පාදේ සමාන නම් තමයි මේ වැට් ටික ඔක්කොම කරගෙන යන්න වෙන්නේ මම ඒ පියවර ලියන්න හොඳට බලා ගන්න ලඝු 2 පාදයට 2 දෙවෙනි බලය අර ඉස්සරහින් තිබ්බ 2 ඉලක්කම මොන බලයක් විතර තිබ්බා ඊළඟට ලඝු 2 පාදයට 4 මෙහා උඩට ආව 3 වෙනි බලය ඊළඟට ලඝු 2 පාදයට 8 දෙවෙනි බලය පැහැදිලිද අර ඉස්සරහින් තිබ්බ ඉලක්කම් ඔක්කොම මෙතන තියෙන සංඛ්‍යාවේ දර්ශකයක් විදිහට අපි ගෙනාවා බලයක් විදිහට ගත්තා. හරිද? දැන් පාදයේ සමාන හින්දා අපි අර ඉගෙන ගත්ත ඉස්සෙල්ලා ලඝු නීති මට පේනවා. දැන් මෙතන එකතුවක් නේ තියෙන්නේ. මතකද පළවෙනි ලඝු නීතිය ලියද්දි ගුණිතයක් එකතුවක් විදිහට කොටස් කරා. මම ඒ වෙලාවෙම කිව්වා ආපස්සට මේ එකතුව ගුණිතයක් විදිහට එකතුව ගුණිතයක් කරන්නත් පුළුවන් කියලා. ඒ වගේම අඩු කිරීම පේනවා අපිට බෙදීමක් අපි අඩු කිරීමක් විදිහට කොටස් කරා. අපිට පුළුවන් අඩු කිරීමක් තියෙදි නැවත බෙදීමක් පැත්තට යන්න. ඒ මොනවා කරන්නත් අපිට මේ ටිකේ මොකද කරන්න ඕනේ? අපිට එකම පාදයේ තියෙන්න ඕනේ. එන එකම පාදයේ තියෙන හින්දා මම මේක ලොක්කෝම එක වහලක් යටට ගන්නවා මෙහෙම. ලඝු 2 පාදයෙන් හරිද? 2 දෙවෙනි බලයනේ. එකතුවක් නේ එහෙනම් ගුණිතයක්. 4 3 වෙනි බලය. මේක අඩු කිරීමක් නේ. එහෙනම් එක බෙදීමක් 8 දෙවෙනි බලය. 8 දෙවෙනි බලය. මම පාදේ ටික පහළ ලියා ගන්නවා. ඔන්න මම එකම පාදයට මේ විසිරලා තිබ්බ ලඝු කොටස් ටික එක තැනකට ගත්තා. දැන් පුළුවන් මේ ඉලක්කම් අපිට සුළු කරන්න. ඔයාලට ඉලක්කම් පේනවා සුළු කරන්න. මම මේ දර්ශක ස්වභාවයෙන් ඉවත් කරලා ඉලක්කම් ලියලා පෙන්නන්න. එතකොට තවදුරටත් අපිට මේක පැහැදිලි වෙනවා. මම පාදේ අන්තිමට ලියන්නම්. මොකද ඉඩ ගලප ගන්න. 2 දෙවෙනි බලය 4යි හොඳින් බලන්න. 4 3 වෙනි බලය අපි ඉස්සෙල්ලත් බැලුවා 64යි. 8 දෙවෙනි බලය 64යි. මෙතන 2 තියන්න. 64ට 64 ඉවත් වෙනවා. එතකොට අපිට එනවා මම මෙතෙන්ට ගන්නම් ගැටලුව. මේ පැත්තට යන්න බලන්න. ලඝු 2 පාදයට 4 මට 2 පාදයට 4 ලියන්න පුළුවන්. ලඝු 2 පාදයට 2 දෙවෙනි බලයේ විදිහට මට මෙයා ඉස්සරහට ගන්න පුළුවන්. ලඝු මට එයා ඉස්සරහට ගන්න පුළුවන්. 2යි ලඝු 2 පාදයට 2 කියලා. අපි දන්නවා 2 වැඩි කිරීම ලඝු ඕනෑම පාදයට එමාගේ 1යි. එහෙනම් අපේ අවසාන පිළිතුර 2යි. මං ගැටලුව මෙහෙට ආවේ ඒ මට්ටමේම තියාගෙන යන්න පහසු වෙන්න. හරිද? පැහැදිලිද? උත්තරේ උන අපිට 2ක් කියලා ආවා. පැහැදිලිද? මම නැවතත් මේ ගැටලුව විස්තර කරනවා. අපිට තිබුණා 2යි ලඝු 2 පාදයට 2 3යි ලඝු 2 පාදයට 4 2යි ලඝු 2 පාදයට 8 මම මේකේ පාද සියල්ලම 2 පාදයට එකම පාදයෙන් කියලා දැක්කා. ඊට පස්සේ මම කරේ මේගොල්ලොන්ගේ මේ ඉස්සරහින් තිබි ඉලක්කම් මේගොල්ලන්ගේ බල විදියට ලියන්න පටන් ගත්තා. මෙයාව මෙතනින් තියාගත්තා, මෙයාව මෙතනින් තියාගත්තා, මෙයාව මෙතනින් තියාගත්තා. ඊට පස්සේ මම එකම පාදයේ තියෙන නිසා එක පාදයකට නැත්නම් එක තැනකට ගන්න අපි ලඝු නීති භාවිතා කරා. එකතුවක් තිබ්බ නිසා මේ දෙන්න ගුණිතයක් සේත් අන්තරයක් අඩු කිරීමක් තිබෙන නිසා මේ කොටසත් එක්ක මේක බෙදීමක් සේත් මම ලිව්වා. ඊට පස්සේ මේ ඉලක්කම් අපිට මෙහෙම තියෙදි පේන්නේ නැති ඉන්න මම මෙහා 4 විදියටත් මෙහා 64 විදියටත් මෙහා 64 විදියට ලිව මේ දෙන්න සුළු වෙනවා. 2 පාදයට 4 ඔන්න අපිට ඉතිරි වෙනවා 2 4 කියන්නේ
දෙකේ දෙවෙනි බලය මෙතන බලය ඉස්සරහින් තිබ්බා 2යි ලඝු දෙකේ පාදයට 2 ලඝු ඕනෑම පාදයකින් එමාගේ 1යි දෙවරක් 1 2යි ඔය විදිහට වුණා. අපි තවත් ගැටලුවක් හදමු. මම හිතනවා ඔයා මේක ලියා ගන්න. මම මේක හදන්න. මම දැන් ඔයාට ගානක් දෙන්නම්. විනාඩි කී 2-3ක් දෙන්නම්. ඊට පස්සේ මම මේක හදලා පෙන්නන්නම්. හරි. හොඳයි මම ඔයාලට ගැටලුවක් දෙන්නම්. try කරන්න බලන්න. නැත්නම් අපි එකටම හදමු. මේ ගාන එකටම හදමු. මමත් ගාන ලියලා ඔයත් ගාන ලියාගෙන අපි එකටම හදාගෙන යන්. ඊළඟ ගාන මම ඔයාලට දෙන්නම් තනියම හදන්න. හරි. බලන්නකෝ. right. මම ගන්නවා පෙළ පොතේම ගැටලුවක් තමයි ගන්නෙ. අපිට ගන්න පුළුවන් මෙන්න මෙහෙම ගානක් මට පේනවා. අපි අංක 4 කියලා ගමු ඉස්සලා 3 නිසා LG ලඝු 10 පාදයට 75 අඩු කිරීම ලඝු 10 පාදයට 3 එකතු කිරීම ලඝු 10 පාදයට 28 අඩු කිරීම ලඝු 7 10 පාදයට 7 ඔය විදිහට තමයි ගැටලුව තියෙන්නේ. මේ හතරෙම පාදය 10 පාදයෙන් තමයි තියෙන එකයි LG තියෙන්නේ. ඉතින් මේ ගාන මා එක්කම ඔය හදන්න මම මෙන්න මෙහෙම ලියන්න කල්පනා කරනවා මේක. ලඝු 75 එයා ළඟට මේ එකතු කිරීම ගන්න. ලඝු 28 අඩු කිරීම තියෙන එක ලඝු 3 අඩු කිරීම තියෙන එක ලඝු 7 හරිද? දැන් මම එකතු කිරීම තියෙන ටික එක ළඟටත් අඩු කිරීම තියෙන ටික එක පැත්තකටත් ගත්තා. දැන් හොඳට අහගන්න. මේක අපිට පුළුවන් මෙතන LOG නෙවෙයි LG මේකේ තියෙන 10 පාදයට මම මෙහෙම ලියන්නම් අපිට තේරෙන්නත් එක්ක ලඝු 10 පාදයට 75 එකතුවක් නිසා මට පුළුවන් මේක ගුණිතයක් ලෙස ලියන්න. ඊළඟට මේ තියෙන අඩු කිරීමක්. එයාව දාන්න වෙන්නේ බෙදීම ගොඩට. මේ තියෙන තවත් අඩු කිරීමක්. එයා යන්නත් ඕනේ මේ බෙදීම ගොඩේ පල්ලෙහෙන් තමයි ඉන්න ඕනේ. කාට හරි එකේ පොඩි චකිතයක් වගේ ආවනම් මේ දෙන්නටම ඍණ ලකුණක් තියෙනින්න අපිට පුළුවන් නේද? අපිට පුළුවන් මේ දෙන්නව ඔහොම වෙන් කරගන්න. මට පුළුවන් මේ දෙන්නවම වෙන් කරගන්න මෙහෙම ඍණෙන් වැඩි වුණොත් තියෙන මෙතනදී වෙරි නිසා ධන දැම්මොත් නැවත ඍණ වෙනවා. එහෙනම් අන්න දැන් පේනවා මේ දෙන්න ගුණිතයක් විදිහට උඩ තියා ගන්න පුළුවන්. අඩු කිරීම නිසා බෙදීම මේ දෙන්නව හරේ ගුණිතයක් විදිහට තියෙන්න පුළුවන්. දෙන්නගෙම තියෙන්නේ අඩු කිරීමක් තිබ්බ නිසා. පැහැදිලිද? ආයෙත් පාරක් බලන්න. මෙතන තියෙන්නේ එකතුවක් නිසා ඔන්න අපි ගුණිතයක් සේ ලිව්වා. මෙතන තියෙන අඩු කිරීමක් නිසා ඒක බෙදීමේ ගොඩට යන්න ඕන. බෙදීමේ රේඛාව යටට. මෙතනත් තියෙන අඩු කිරීමක් නිසා එන්න ඕන බෙදීමේ රේඛාව යටට. අපි බලමු මේක දැන් සුළු කරලා. 7 වරක් 1යි 7 වරක් 4යි 3 වරක් 1යි 3 වරක් 25යි ලඝු 10 පාදයට 100 ලඝු 10 පාදයට 100 කියලා කියන්නේ ලඝු 10 පාදයට 10 දෙවෙනි බලය. දැන් යාව අපිට ඉස්සරහට ගන්න පුළුවන්. 2යි ලඝු 10 පාදයට 10 2 වැඩි කිරීම 1 අවසාන පිළිතුර 2යි. ලඝු ගණක හදනකොට සෑහෙන්න සන්තෝෂයක් දැනෙනවා. මොකද ගාන හදනකොට ගාන හැදීගෙන යනකොට තමන්ට දැනෙන්න පටන් ගන්නවා. තමන්ට මේක කරන්න පුළුවන්.
තමන්ට මේ ගාන හරියනවා කියලා දැනෙනවා හැම කරන මේ සුළු කිරීම කරන මොහොතේදී මේ හැම මොහොතේකම දැනෙන්න පටන් ගන්නවා තමන් කරන දේ හරි කියලා රයිට් මම දැන් ගානක් දෙන්නම් ඔයාට විනාඩි දෙකකුත් දෙන්නම් ඊට පස්සේ අපි ඒ ගාන මම කතා කරලා තවදුරටත් අපි ඉදිරියට යමු හරි දැන් මම බලාපොරොත්තු වෙන ඔයාට දෙන්න හොඳයි මෙන්න මේ ගාන බලන්න පොඩ්ඩක් මෙන්න මේ ගාන දැන් ඔය කියපු කරපුවම බය නැතුව කරන්න හරි මේක මම ගැටළු අංක 5 විදියට ගන්නම් පෙළ පොතෙන් තමයි මම මේ ගැටළු තෝරගන්නේ ලඝු LG තියෙනවා කියලා කියන්නේ 10 පාදයෙන් හරිද LG ඔහොම 5 ලඝු 5 එකතු කිරීම ලඝු 21න් 25 අඩු කිරීම ලඝු 7න් 2 බලන්න උත්සාහ කරලා චුට්ටි වෙලාවක් දෙන්නම් උත්සාහ කරන්න බලන්න මේ භාග ඉලක්කම් වලට පොඩ්ඩක්වත් බය වෙන්න එපා මේ ගාන හවාට හදන්න පුළුවන් ඔයාට මේ ගාන හැදුවාම පුදුම සතුටක් දැනෙනවා කියලා දීපු ලඝු නීති භාවිතා කරන්න එච්චරයි පොඩ්ඩක්වත් බය වෙන්න දෙයක් නැහැ අපිට බලන්න මේ එකතුව ගුණිතයක් සේත් අන්තරේ බෙදීමක් සේත් ලියන්න බෙදීමක් සේත් ලියද්දී අපි අර බෙදීමේ රේඛාව භාවිතා කරනවා වෙනකොට නිකන් බයයි වගේ නම් මේ බෙදීමේ ලකුණ භාවිතා කරන්න. ඒතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. බෙදීමේ ලකුණ භාවිතා කරන්න. හරි ඊට පස්සේ පරස්පරය වෙනවා කියලා අපිට ඒක දැනෙන්න පටන් ගන්නවා. ගාන හදද්දී දැනෙන්න පටන් ගන්නවා. කවුරු හරි හිර වෙලා ඇති කියලා මම පොඩ්ඩක් එහෙම කිව්වේ. පේනම් ගැටලුව විසඳුමද? හරි මම මේ ගාන දැන් හදන්න පටන් ගන්නවා. එතකොට මේක ලියන්න පුළුවන් මට මෙහෙම. හරිද? මම LG දාගෙන කියලා අන්තිමට 10 පාදේ ගන්නම්. පාදේ නොලියන අපි දන්නවා මේ තුනම 10 පාදෙන් කියලා. හරිද? හරි. ලඝු 10 පාදෙන් 12 යට 5 ගුණ කිරීම 25 යට 21. හරිනේ? එකතුවක් නම් ගුණිතයක් නේ. හරි. ඊට පස්සේ බෙදීම ගුණ අඩු කිරීමක් නිසා බෙදීම 7න් 2. මෙහෙම ලියාගත්තාම ගැටලුවක් නැහැනේ. අපිට ඕනනම් වරහණක් මෙතෙන්ට දාලා ඒ ගන්නත් පුළුවන් ගැටලුවක් නැහැ. වරහණ ඇතුලේ අරක සොලු කරලා ගත්ත කියලා කිසි ප්‍රශ්නයක් නැහැ.
මම මෙහෙම ලියන්න පුළුවන්. හරිද? හරි. ඊට පස්සේ දැන් මට නෙමෙයි අපිට හරිම ලේසි දැන් මේ ගුණය කිරීම 25ට 21 බෙදීම වෙනුවට ගුණ කිරීම දැම්ම මේක පරස්පරය කරා. හරිද? ඊට පස්සේ 5ට 5ව 1යි 25ට 5ව 5යි 7ට 7ව 1යි 25ට 21ට 3යි දෙවරක් 1යි දෙවරක් 6යි. තව ටිකක් සුළු කරලා ලියවොත් ලඝු අපිට පේනවා ලවයේ 6 වරක් 5 තියෙනවා. අපිට පේනවා 6 වරක් 5 තියෙනවා. 5ලින් 3 තියෙනවා. 3 වරක් 1යි 6ට 2යි. අපිට මේක ලියන්න පුළුවන් ලඝු 10යි කියලා. දෙවරක් 5 10යි. ඉතින් මට දැන් ඔක ලියා ගන්න පුළුවන් මෙහෙම ලඝු 10 පාදයට 10 1යි. ලඝු 10 පාදයට 10 1යි. LG කියන්නේ 10 පාදේ නිසා. පැහැදිලිද? හරි. මම විශ්වාස කරනවා ඔයා තේරුම් අරන් ගාන හදන්න නැති කියලා. ගාන කලින් හැදුවාම අපිට සතුට ලබා ගන්න පුළුවන්. මේක හදන්න පුළුවන් කලබල නැතුව කරන ඕන කෙනෙකුට. මම දැන් ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඕවම භාවිතා වෙන ලඝු ගණක සමීකරණ සම්බන්ධයෙන්. ලඝු ගණක සමීකරණ සම්බන්ධයෙන් බලාපොරොත්තු වෙනවා කතා කරන්න. ඒකත් මේකම අපි ගැටලුවක් අරන් කතා කරගෙන යනවා. අපි මේකම ගැටලුවක් අරන් කතා කරගෙන යනවා. හරිද? රයිට්. මම පෙළ පොතේම තමයි ගැටලුවක් තෝරගන්නේ. ඔයත් එක්ක කතා කරන්න. දැන් උදාහරණයකට අපි ගමු මේක අපි අර 6 වෙනි කට පාග්න ඇදුවේ 6ක් විදිහට 6 වෙනි එක විදිහට අරගෙන යමු. මෙන්න මෙහෙම ගාණක් දීලා මට විසඳන්න කියනවා. හරි. දැන් මෙහෙම ගාණක් දීලා විසඳන්න කියලා කිව්වොත්. මෙහෙම ගාණක් දීලා විසඳන්න කිව්වොත්. මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? මෙහෙම ගාණක් දීලා විසඳන්න කිව්වොත් මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? බලාපොරොත්තු වෙන්නේ මේ එක්ස්ට්‍රා ගයක් හොයන්නේ ඒගොල්ලෝ. පැහැදිලිද? රයිට්. දැන් අපි පාවිච්චි කරමු ලඝු නීති. මේ බලන්නකෝ. ඉස්සෙල්ලාම මම මේ දෙකේ ඉලක්කම මේ ඉස්සරහින් තියෙන දෙකේ ඉලක්කම උඩට ගන්නවා. මේක දර්ශකයක් හැටියට ගන්නවා. මේකත් එහෙමයි. මෙතෙන්දී මේක නම් තියෙනවනේ. හරි. දැන් ඔයාට පේනවා මේ ඔක්කොම තියෙන්නේ 10 පාදෙන් කියලා. හරි. ඒ හින්දා මම මේ පැත්තේ එක පාදයක් විතරක් ලියලා මේගොල්ලෝ එකකට ගන්නවා. එකතුවක් නිසා මට පුළුවන් මේක ගුණිතයක් හැටියට ගන්න. මෙතෙන්දී මට පුළුවන් එකතුවක් නිසා ගුණිතයක් හැටියට ගන්න. ලඝු 10 පාදයෙන් මේ ටික ටිකට සමාන වෙලා තියෙනවා. හොඳට බලා ගන්න. ලඝු 10 පාදයෙන් මේ කොටස ලඝු 10 පාදයෙන් මේ කොටස සමානලා තියෙනවා. එහෙනම් මේ දෙන්න සමාන වෙන්නේ කොහොමද? මේ බලන්නේ. මේ ලඝු ඒ කොට සමානයි. 10
10ට සමානයි. එහෙනම් අපිට පැහැදිලිවම පේනවා මෙන්න මේ ටිකට සමාන වෙන්න ඕනේ. මම ලියනවා 8 දෙවෙනි බලය වැඩි කිරීම 5 දෙවෙනි බලය සමානයි 4 තුන්වෙනි බලය වැඩි කිරීම x කියලා. දැන් අපි මේවා ඉලක්කම් විදිහට පෙන්න ගමු. 64 25 64 x මේ 64 හරස් ගුණිතෙන් අපි එහා පැත්තට දාමු. නැත්නම් දෙපැත්තම 64න් බෙදමු. ගණිත සංකල්පය x 64 හරස් ගුණිතෙන් එහාට ගියා කියලා හිතන්නකෝ. හරි. එහෙමනම් මේ 64ට මේ 64 සුළු වෙනවා. අපිට එනවා x කියන්නේ 25ක් කියලා. x සමානයි කීයද? 25ක් කියලා එනවා. පැහැදිලිද? හරි. ඉතින් මේ පැත්තේ තියෙන මේක එහා පැත්තට ගන්න ඕනේ නැහැ. ඔහොමම තියාගෙන එක දෙපැත්තෙන් අරගෙන යන්න පුළුවන්. පැහැදිලිද? මෙතෙන් දිගට මොකද කරේ? එකතුවක් නිසා ගුණිතයක් සේලියා ගත්තා. එකතුවක් නිසා ගුණිතයක් සේලියා ගත්තා. පාදයේ සමාන නිසා අපිට පුළුවන් මේ සංඛ්‍යාව සමානයි කියලා ගන්න. ලඝු ගණකවල එහෙනම් මේ කොටස සමාන වෙන්නේ. පාදත් සමාන නිසා ලඝුනේ මේ කොටස සමාන වෙන්න ඕනේ. නැත්නම් සමාන වෙන්න විදියක් නැහැනේ. ඒ හින්දා 8 දෙවෙනි බලය වැඩි කිරීම 5 දෙවෙනි බලය 4 තුන්වෙනි බලය වැඩි කිරීම x කියන කොටස දෙකොල්ල සමානයි කියලා ගත්තා. ඊට පස්සේ මම ඉලක්කම් ටික එක පැත්ත කරලා සුළු කරගෙන ගියා. අපි බලමු ලඝු ගණක ඇතුළත් තවත් සමීකරණයක් විසඳන්න. මේක ඉක්මනට ලියා ගන්න වෙනවා. හරි. මේ කොටස ඉක්මනට ලියා ගන්න වෙනවා. මේක ඉක්මනට ලියා ගන්න වෙනවා. මට ඊළඟ අපි තව ගැටලු 3ක් විතර හදනකොට මේ පාඩමේ කොටස හොඳටම ඔයාට අල්ල ගන්න පුළුවන්. එතකොට මේ කොටස අපිට ඉවර කර ගන්න පුළුවන්. හරි. හොඳයි. මම තව එක ගැටලුවක් ගන්නම්. මේක ගැටලු අංක 7 විදිහට අපි තෝරගමු. හරි. අපි බලමු මේ ගාන. ඔයාලට පුළුවන් දැන් ලියා ගන්න. මම මේ ගාන ලියනකන් ඔයාලට අඩුපාඩු තියෙනවා නම් හරි ගස් ගන්න පුළුවන්. 7 වෙනි ගැටලුව අපේ 2 ලඝු B පාදයට 3 හොඳට බලා ගන්න මේ ගාන. 3යි ලඝු B පාදයට 2 අඩු කිරීම ලඝු B පාදයට 72 සමානයි භාගයයි ලඝු B පාදයට x. හරි. අපි එකතු වෙලා මේ ගාන හදමු. හොඳට බලා ගන්න. මේ ගණන් දැක්කහම නිකන් අපිට නිකන් පේන්නේ නැහැ. නිකන් ගාන උත්තරයක් හම්බ වෙනවද? අර මේ කියලා පේන්නේ නැහැ. නමුත් මේ ගාන අපි හදාගෙන යනකොට අපිට හදන්න පුළුවන්. මේ ගාන හදන්න පටන් ගද්දිම ඔයා ගැන විශ්වාසය තියාගන්න. කිසිම අවුලක් නැහැ. මේක හදන්න පුළුවන් අර නීති ටික දැම්මොත් කියලා. හරිද? හොඳට බලා ගන්න පැටියෝ. හරි. දැන් මේක මම ලියනවා මෙහෙම. ලඝු B පාදයට 3 දෙවෙනි බලය ලඝු B පාදයට 2 තුන්වෙනි බලය ලඝු B පාදයට 72. මෙතනත් ලියනවා ලඝු B පාදයට x වල භාගේ බලය. මේ අවුඩට ගත්තා. මේ වෙලාවේ කරේ මම මෙතන තිබ්බ දෙකේ ඉලක්කම මෙතෙන්ට ගත්තා. මේ තුනේ ඉලක්කම මෙතෙන්ට ගත්තා. මේ භාගේ බලය මෙතෙන්ට ගත්තා.
දැන් මට පුළුවන් ලඝු නීති වලට අනුව ලඝු B පාදයෙන් 3 දෙවෙනි බලය එකතුවක් නිසා ගුණිතයක් 2 තුන්වෙනි බලය බෙදීම 72 සමානයි ලඝු මෙහා පැත්තේ B පාදයට x වල භාගේ බලය x වල භාගේ බලය මෙතන මම සුළු කිරීමක් කරන්නත් පුළුවන් එහෙම නැත්නම් නොකරම අපිට එකපාරට දැන් ලඝු වලින් අයින් වෙන්නත් පුළුවන් මේ පැත්තේ ලඝු තියෙනවා B පාදේ තියෙනවා ලඝු තියෙනවා B පාදේ තියෙනවා අපි දන්නවා මේ කොටසට සමාන වෙන්න ඕනේ එහෙනම් අපි ලියනවා එම නිසා 3 දෙවෙනි බලය 2 තුන්වෙනි බලය බෙදීම 72 කියන කොටස සමාන වෙනවා x වල භාගේ බලයට හරි 3 දෙවෙනි බලය 9යි 2 තුන්වෙනි බලය 8යි 72යි x වල භාගේ බලය මම එනවා මෙහාට නම් වරකට 72යි 72 බෙදීම 72 x වල භාගේ බලය 72 බෙදුවොත් 1යි x වල භාගේ බලය මට පුළුවන් මේ භාගේ බලය නැති කරන්න දෙපසම වර්ග කරමු එක වර්ග කරනවා x වලත් භාගේ බලය වර්ග කරනවා භාගේ බලය වර්ග කරාම මොකද වෙන්නේ මේ බලන්න භාගේ වැඩි කිරීම දෙක මොකද වෙන්නේ දෙකට දෙක සුළු වෙලා ගින් x වල පළවෙනි බලය එනවනේ මම මේක එකපාරම ලියනවා භාගේ දෙකෙන් වැඩි කරොත් 1 නිසා එකේ වර්ගය 1යි x වල පළවෙනි බලය කියන්නේ x කියන්නේ එකක් එනවා x කියන්නේ එකක් කලේ මොකුත් නෙවෙයි මේ පැත්ත ලඝු නීති දැම්මා එක පාදයක් අතර ගත්තා මේ පැත්තත් එක පාදයක් යටතට ගත්තා තිබුණ ඇත්තටම ඊට පස්සේ මේ පාදයයි ලඝුයි කියන කොට සමාන වෙන දෙපැත්තෙම මේ කොටස සමානයි කියලා අපි සාමාන්‍ය විදිහට සුළු කරගෙන ගියා right හොඳයි ඉක්මනට සටහන් කරගන්න මේ අපි බලමු තව ගැටලු දෙකක් හදන්න අපි තව ගැටලු දෙකක් විසඳන්න බලමු හරි මම මේ උඩම පේලිය මකලා ගැටලුව ලියා ගන්නම් මම උඩම පේලිය මකලා ගැටලුව ලියා ගන්නම් ඔයා ඔක් කරගෙන යන ගමන් 8 වෙනි ගැටලුව මේ හරිම ලේසි දැක්කහම අපිට ඇත්තටම ඉතින් හිරිකෙතයි හදන්න බෑ වගේ කියලා හිතෙනවා ඒකට මේක මාර තර්කානුකූලයි අපි බලමු ගානක් අරගෙන විසඳගෙන යන්න හරි මෙහෙම එකක් ගමු අපි අපිට තියෙනවා 3යි ලඝු x 3යි ලඝු x ධන ලඝු 96 සමානයි 2යි ලඝු 9 ධන ලඝු 4 2යි ලඝු 9 ධන 4 හරි බලමු මේක අපි ඉගෙන ගත්ත දේවල් භාවිතා කරන්න මම හිතනවා දැන් ඔයත් උත්සාහ කරන්න
මට කලින් හදන්න මං හිමීට එන්න. ඔයා මට ඉස්සෙල්ලා යන්න. කාට හරි පියවරක් හිතුන්නේ නැත්නම් මං එනකොට ඒක හිතන්න පුළුවන්. ඒත් මං කියනකොට අල්ලගන්න පුළුවන් නේ. දැන් ඔයා මට ඉස්සර වෙන්න. ඉස්සෙල්ලාම බලය මේ ඉස්සරහින් තියෙන ඉලක්කම් අර බලයන් විදියට දර්ශක විදියට මෙන්න මෙහෙම ලියන්න පටන් ගන්න. මෙතනත් මේ දෙකේ ඉලක්කම අපිට පුළුවන් මේ 9ට 9ත් එක්ක බලයක් විදිහට 9 දෙවෙනි බලය හැටියට ලියා ගන්න. හරි. හරි. 3යි මම ගත්ත ගැටලුව 3යි ලඝු x ධන ලඝු 96 2යි ලඝු 9 ඔව් ලඝු 4 ගන්න. හරි. අපි මේක දැන් අර කලින් ඉගෙන ගත්ත විදිහට එකම පාදයක් යටතේ ලියා ගමු. ලඝු 10 පාදෙන් තමයි මේ තියෙන්නේ. එහෙනම් 10ත් ලියමු අපි. x වල 3 වෙනි බලය ගුණ කිරීම 96. ඊළඟට ලඝු 10 9 දෙවෙනි බලය වැඩි කිරීම 4. 9 දෙවෙනි බලය වැඩි කිරීම 4. ඉතින් අපිට පුළුවන් දැන් ලඝු ගණක සමීකරණේ වම් පැත්ත දකුණු පැත්ත සමානයි කියලා කියන්නේ මෙතන තියෙන එකම පාදයක් යටතේ ලඝු ගණක කොටස් දෙකක් විතරයි. එහෙනම් මේ කොටස සමානයි කියලා අපිට ගන්න පුළුවන්. අපි ලියනවා x වල 3 වෙනි බලය වැඩි කිරීම 96 සමානයි 9 දෙවෙනි බලයේ වතාවක් 4 කියලා ගන්නවා. මට පුළුවන් මේ 96 මෙහා පැත්තට ගන්න හරස් ගුණිතෙන් 9 දෙවෙනි බලයේ 81 වැඩි කිරීම 4 බෙදීම 96. 4ට 4 එකයි 96ට 4 ඒවා 24යි. මොකද 100ට 25ක් තියෙනවනම් 4 ඒවා 96ට තියෙන 24යි. x වල 3 වෙනි බලය සමානයි 81 බෙදීම 24. එතකොට 81 සහ 24 3ෙන් බෙදෙනවා. 81 කියන්නේ 3 බලයක් නිසා මම 27 3ෙන් බෙදු 81 3ෙන් බෙදුවොත් 27යි. 24 3ෙන් බෙදුවොත් 8යි. එහෙනම් අපිට එනවා x වල 3 වෙනි බලය 27 යට 8යි කියලා. මම 27 ලියනවා 3 වෙනි බලයේ විදියට 8 ලියනවා 2 වෙනි බලයේ විදියට. මට පුළුවන් දැන් ලියන්න x වල 3 වෙනි බලය 3 බෙදීම 2 වෙනි බලය කියලා. අපිට පේනවා මෙතන දර්ශක සමීකරණය දර්ශකයේ සමානයි. ඒම නිසා පාදයේ සමාන වෙන්න ඕනේ. එහෙනම් x සමානයි 3 බෙදීම 2යි. එහෙම නැත්නම් 1 හා මාරයි කියලා ගාන ඉවර කරගන්න පුළුවන්. 1 හා මාරයි කියලා ගාන ඉවර කරගන්න පුළුවන්. හරි. මම ඔයාගේ 11 වසර ගණන් අච්චු පොතේ පළවෙනි කොටසේ දෙවෙනි පාඩමේ 3 වෙනි අභ්‍යාසයේ ගණන් තමයි මේ තෝරගෙන හදන්නේ. එතකොට ඔයාට මේ අභ්‍යාසය සම්පූර්ණ කරන්න පුළුවන්. තව ඔයාට මම කියලා දෙන්න ඕනේ එක ගැටලුවක්. ඒ ගැටලුව කියලා දුන්නාම ඔයාට පුළුවන් අභ්‍යාසයේ ඕනම ගානක් හදන්න. මේ ටික හරියට මේකෙන් කරන්නේ ලඝු නීති ප්‍රැක්ටිස් කරන එක. ලඝු වර්ග නීති නිවැරදිව භාවිතා කරලා කරන්න සුළු කිරීම කරන්න තියෙන්නේ. මේ නීති ටික තමයි සම්පූර්ණ අර අපි ඔයා ලඝු පොත බල ලඝු පොතෙන් අරගෙන ලඝු බලනවා ප්‍රතිලඝු බලන ওই කාරණා වලින් සම්පූර්ණයෙන්ම යන්නේ මේ නීති භාවිතය යන්නේ. ඉතින් නීති භාවිතය හුරු කරන්න පුළුවන් මේ සමීකරණ ලඝු ගණක සමීකරණ ලඝු ගණක ප්‍රකාශන සුළු කරලා. ඉතින් ඔය ටික ප්‍රැක්ටිස් කරන්න ඔයාලට තියෙනවා. මම ඒක දෙන්නම් තව ටික වෙලාවකින්. හරි? දැන් තව ඔයාලට මම ගානක් කියලා දෙන්න ඕනේ. අපිට සමහර වෙලාවට හම්බ වෙනවා මෙන්න මෙහෙම ගානක්. සත්‍යාපනය කරන්න කියලා. සත්‍යාපනය කරනවා කියන්නේ මොකද්ද? ඇත්තක් බව ඔප්පු කරලා පෙන්වන්න යන්නේ. ඉතින්
මම දැන් සත්‍යාපනය මේ ගණන්ම මේ විදිහම තමයි. හැබැයි නිකන් ගාන පොඩ්ඩක් නිකන් අමුතු විදියට දෙන්න ඕන නම් සත්‍යාපනය කරන්න කියලා කිව්වම වචනෙට බය වෙලා හරි මිනිස්සු මේවා අතහරින්න පුළුවන්. ඉතින් සත්‍යාපනය කරත් කරන්නේ මේ වැඩේම තමයි. තේරුණාද? හරි විසඳන්න කීවා අපිට මේ වැඩේම තියෙන. හැබැයි සත්‍යාපනය කරද්දී පොඩි කරන විදිහේ චූටි වෙනසක් තියෙනවා. මම එක කියන්නම් දැන්. හරි. සත්‍යාපනය කරනවා කියන ඔප්පු කරලා පෙන්නන්න කියන එක. අපි බලමු යාලා අහන ඔය කියන එකක් කරන්න බලමු. මේ බලන්න. දැන් උදාහරණයකට මෙහෙම ගන්නකෝ. ගැටලුවේ අංකේ මං 9. ගැටලුවේ අංකේ 9. අංක 9 ගැටලුව. අංක 9 ගැටලුව ගමු. ලඝු පහේ පාදයට 75 අඩු කිරීම ලඝු පහේ පාදයට 3 සමානයි ලඝු පහේ පාදයට 40 අඩු කිරීම ලඝු පහේ පාදයට 8 එකතු කිරීම 1 සත්‍යාපනය කරන්න කියලා කියන්නේ. අපි උත්සාහ කරමු මෙන්න මෙහෙමයි මේක කරන්න. දැන් මෙතන හොඳින් බලා ගන්න. මෙතන මේ තියෙන වම් පැත්ත. මේ තියෙන දකුණු පැත්ත. හරිද? අර තියෙන වම් පැත්ත, මේ තියෙන දකුණු පැත්ත. මම මේකේ වම් පැත්ත අරන් සුළු කරනවා. left hand side එක වම් අත පැත්ත අරන් සුළු කරනවා මෙයාලා. ලඝු පහේ පාදයට 75 අඩු කිරීම ලඝු පහේ පාදයට 3. එතකොට මට මේක ලියා ගන්න පුළුවන් ලඝු පහේ පාදයට 75 බෙදීම 3යි කියලා. ඇයි අඩු කිරීමක් නේ? ඊට පස්සේ ලඝු පහේ පාදයට 25යි. ලඝු පහේ පාදයට පහේ දෙවෙනි බලය. යා විස්තරාට ගමු. 2යි ලඝු පහේ 5. 2 වැඩි කිරීම පහේ පාදයට 5 කියන්නේ 1යි 2යි. එහෙනම් වම් අත පැත්තෙන් අපිට ආවා 2ක් කියලා. මම දැන් ගන්නවා දකුණු අත පැත්ත ගන්නවා. right hand side එක. ලඝු පහේ පාදයට 40 ලඝු පහේ පාදයට 8 එකතු කිරීම 1. මේ කොටස වෙනම යන් එකක් පස්සේ එකතු කරමු. මේ බලන්න. ලඝු පහේ පාදයට 40 බෙදීම 8. ඒගොල්ලෝ වෙනම මෙයා එකතු කිරීම 1. එයා ඉලක්කම කර ලඝු. ලඝු පහේ පාදයට 5. 48 බෙදුනොත් 5යිනේ. 1. ලඝු පහේ පාදයට 5 කියන්නේ 1යි. ඕනෑ මේකෙන් එමාගේ 1යි 1යි 2යි. දැන් පුතාට පේනවා වම් පැත්තත් 2යි දකුණු පැත්තත් 2යි. අපිට කිව්වේ සත්‍යාපනය කරන්න කියලා. ඔන්න අපි වම් පැත්ත අරන් එක සුළු කරලා බලනකොට 2යි. දකුණු පැත්ත අරන් සුළු කරලා බලනකොට 2යි. ඒ හින්දා අපිට වම් අත පැත්ත දකුණු අත පැත්තට සමාන වෙනවා කියලා පේනවා. left hand side එක සමාන වෙනවා right hand side එකට දකුණු අත පැත්තට. ඉතින් ඒ හින්දා අපිට කියන්න පුළුවන් මේ ප්‍රකාශනය, ඒ කියන්නේ අපිට පුළුවන් මේක කියන්න මේක සත්‍යාපනයේ වේ කියලා ලියන්න පුළුවන්. ඇත්තටම මේකේ දැන් ඊළඟට හරිනම් මේ ඔක්කොම ටික එකට ලියලා බවට සත්‍යාපනයේ වේ කියලා යටින් ලියන්න ඕනේ. එහෙම වුණොත් තමයි මේක කම්ප්ලීට්. මට ඉඩකඩ ප්‍රශ්නයක් නිසා මම මෙහෙම වම් අත පැත්ත දකුණු අත පැත්ත සමානයි කියලා තියෙනවා. ඔයාලට පැහැදිලිද සත්‍යාපනයේ වෙලා තියෙන්නේ කියලා? පැහැදිලිද? හරි. ඉතින් අපි තව එක ගානක් හදන්න ඕනේ. පුතා මේක ලියා ගන්න ඕනේ. අපි තව එක ගානක් හදන්න ඕනේ. එතකොට මේ අපි බලමු තව එක ගැටලුවක් හදලා.
හරි අපි තව එක ගැටලුවක් හදලා බලමු. මේ ටික මම හිතනවා ඔයා දැන් ඉක්මනට මේක සටහන් කරගන්න ඇති කියලා. හරි ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක පොඩ්ඩක් නතර කරලා සටහන් කරගෙන ආපහු ඉස්සරහට අරන් නේද? හරි. මං 10 වෙනි ගැටලුව ගන්නවා. ඔයා ඔක ලියනකම් මට 10 වෙනි ගැටලුව ලියා ගන්න පුළුවන්. අපි ගමු ටිකක් වෙනසකටත් එක්ක ගැටලුවක් ගමු. ලඝු 26 ලඝු 119 අඩු කිරීම ලඝු 51 අඩු කිරීම ලඝු 91 සමානයි ලඝු 10 පාදයෙන් මේ ඔක්කොම තියෙන 2 ලඝු 10 පාදයෙන් 3. ටිකක් වෙනස් ඉලක්කම් තියෙන්නේ. මේක බවට සත්‍යාපනය කරන්න කියලා කියනවා. මේක සත්‍යාපනයක් කරන්න කියන්නේ. ඒ කියන්නේ මේ වම් පැත්ත දකුණු පැත්තට සමානයි කියලා කරන්නේ. අපි වම් පැත්ත වෙනම සුළු කරලා බලමු. දකුණු පැත්ත වෙනම සුළු කරලා බලමු. වම් පැත්ත දකුණු පැත්තට සමාන වෙන උත්තර આવොත් එහෙම අපිට පුළුවන් මේක සත්‍යාපනය වෙලා කියලා කියන්නේ. සත්‍යාපනය කරලා පෙන්නන්නේ එහෙම තමයි. හරි. හොඳට බලාගන්න. රයිට්. මට ලියන්න පුළුවන් මේක එක ලඝු ගණකයක් යටතේ මම LG ම ලියන්න. 26 ගුණ කිරීම 119 අඩු කිරීමක් නිසා බෙදීම 51 වැඩි කිරීම එයත් අඩු කිරීම 91 සමානයි මේක මම වම් පැත්ත කියලා ගන්නම්. ඉඩකඩ මදින්න වම් පැත්ත කියලා අරන් ඒකම සුළු කරගෙන යන්න. මම වම් පැත්ත කියලා අරගෙන මේක එකම කොටසක් යටතට ගත්තා. ඊට පස්සේ දැන් මම මේක සුළු කරගෙන යනවා. 26ට 13 ඒවා තියෙනවා මට පේනවා 2ක්. 91 කියන්නේ 13 ඒවා 7ක්. 13 වරක් 7 91යි. එතකොට 51ට තියෙනවා 17 ඒවා 3ක්. 17 වරක් 3. 119 කියන්නේ 17 ඒවා 5ක් 85යි 102 17 ඒවා 7ක් කියලා මට පේනවා. මොකද කරේ මම මේ දෙන්න මම දැක්ක 13 ගුණාකාර විදියට. මේ දෙන්නව මම දැක්ක 17 ගුණාකාර විදියට. සුළු කරලා බැලුවාම ලඝු 2 වැඩි කිරීම 7 3 වැඩි කිරීම 7 කියලා එනවා. ඉතින් මේ දෙන්නගේම 7ට 7 සුළු කරාම අපිට මේ පැත්තෙන් එනවා ලඝු 10 පාදයට 3න් 2ක් කියලා. මේක මීට වඩා සුළු කරන්න බෑ. අපි බලමු දකුණු අත පැත්ත මොකද කරන්න පුළුවන් කියලා. right hand side එක ගමු. මම මේක එක වහලක් යටටම ගන්න ගමන් එන්නම් එක පාදයක් යටට 2 බෙදීම 3. හොඳයි අපිට පේනවා වම් අත පැත්ත දකුණු අත පැත්තට සමාන වුණ බව. එහෙනම් මේ කාරණාව සත්‍යාපනය වුණා. හරි. ඉතින් මම කියන දේ අහගන්න අපි මේ කොටස මෙතනින් ඉවර කරනවා. ඊළඟට මම ලඝු පොත බලන හැටි කියලා දීලා ඔයාට අමාරුයි කියන වියුති පැත්තට යනවා. ලඝු බලන්න ප්‍රතිලඝු බලන්න වියුති ගැන වෙනම කතා කරනවා. අපි ඉහළම මට්ටමේ ගාන විභාග ගණන් හදලා වැඩසටහන ඉස්සරහට අරන් යනවා. දැන් මම ඔයාට පොඩි වැඩක් දෙනවා. ඔයාගේ පෙළ පොත මේ තියෙන්නේ 11 වසර පළවෙනි කොටස. ඕකේ 2 3 අභ්‍යාසය සහ මිශ්‍ර අභ්‍යාසය කියන්නේ පිටු අංක 24 25 සහ 26 තියෙන ගැටලු ඔයාට හැදුවොත් එහෙම ඒක ඉහළම මට්ටමේ ගණන් තියෙනවා. ඔයාට හදන්න පුළුවන්. ඒ වැදුවාම ඔයාට මේ ලඝු ගණක දැනුම සෑහෙන්න දුරට ඉහළට යනවා. ඔයාගේ කල්පනා ශක්තියත් වැඩි වෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.